ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනා බිස්නස් SL කියන YouTube channel එකට ඔයගොල්ලන් සාදරයෙන් පිළිගන්නවා. ගෙදර ඉඳගෙන ඔයගොල්ලන්ට ඔන්න eBay website එක හරහා මුදල් උපයන්න අවස්ථාව තියෙනවා. eBay website එකක් කියන්නේ මේක ඇමරිකාවේ ගොඩාක් අය භාණ්ඩ මිලට ගන්න වෙබ්සයිට් එකක්. මේක ඇමරිකන් වෙබ්සයිට් එකක්. ඒ රටේම තියෙන වෙබ්සයිට් එකක්. එතන මේකේ ගනුදෙනු කරන්න පුළුවන් ලෝකේ ඕනම කෙනෙක්ට. ඒ කියන්නේ ගනුදෙනු කරන්න කියන භාණ්ඩ මිලදී ගන්න පුළුවන් ඕනම කෙනෙක්ට. ඒ වගේම තමයි මේකේ අපට පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා භාණ්ඩ ඇලවි කරන්නත් පුළුවන්. දැන් වෙන රටක, දැන් අපි අපේ ලංකාවේ අපට පුළුවන් මේකට ඇඩ් එකක් දාලා මොනවා හරි දෙයක් විකුණන්න. විකුණන්න කියන්නේ දැන් ඔන්න බලන්න කුළු බඩු වර්ග වගේ දෙයක් මං කියන්නේ කුරුඳු වගේ දෙයක්. කුරුඳු සාමාන්‍යයෙන් අපිට මේ eBay එකේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් එකක් අපි ක්‍රියේට් හදන්න ඕන. ඇකවුන්ට් එකක් හදලා ඒ හදන ඇකවුන්ට් එකට මෙන්න මේ විදිහට ඇඩ් එකක් දාලා ඔයාලට පේනවා ඇති මේ කුරුඳු ඔයා විකුණන ප්‍රමාණය 50ද ග්‍රෑම් 100ද 20ද ඕනම ප්‍රමාණයක් දාන්න පුළුවන් කිලෝ එකකට අඩුවෙන්. දාලා අපිට මෙන්න මේ විදිහට ලිස්ටින් එකක් විදිහට දාලා අපට පුළුවන් දාලා තියන්න. දාලා තිබ්බාම මේ රටවල් වල ඉන්න අයට ඒ අපි දාන මිලත් එක්ක බලලා ඒක ගැලපෙනවා නම් ඒගොල්ලන් මේක බයි කරනවා. ඒගොල්ලන් මිලදී ගන්නවා. එන්න ඒ හරහා අපට පුළුවන් මුදල් උපයන්න. දැන් මේවා තැපැල් හරහා තමයි අපි යවන්නේ. ඉතින් මේක 100%ක් සාර්ථක වෙබ්සයිට් එක. ගස්වල කොළ වර්ග වෙල්ල යවන්න පුළුවන්, මල් වර්ග, පොල් කටු කැබලි කරලා යවන්න පුළුවන්, අඟුරු කරලා යවන්න පුළුවන්, නිර්මාණ කරලා යවන්න පුළුවන්. කඩවල වල තියෙන ඔයා ඉඳන් සමහන් පෙට්ටිය පවා අපිට මේක යවන්න පුළුවන්. සිද්ධාලේප එක පවා අපිට යවන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ගොඩක් වටින වෙබ්සයිට් එකක්. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඒ වගේම චැනල් එක පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ක්ලික් කරලා තියාගන්න. මේකේ මං ඔයාලට ගෙදර ඉඳන් මුදල් හොයන විදිය මං කියලා දෙනවා. ඔයාලට කම්පියුටර් ඒවා අවශ්‍ය නෑ. ඔයාලට අතේ තියෙන ෆෝන් එක පාවිච්චි කරලා ඔන්න මුදල් උපයන්න මං අවස්ථාවක් හොයලා දෙනවා ඔයාලට. ඉතින් මේකේ අපි eBay account එක සම්පූර්ණ හදලා දෙනවා. තනි තනියෙන් තමයි මං කියලා දෙන්නේ. eBay account එක හදලා දීලා භාණ්ඩ දැන් කුරුඳු නම් කුරුඳු හදාගන්න විදිය ඒවා කියලා දෙනවා. කොළ නම් කොළ වේල ගන්න විදිය කියලා දෙනවා. ඒ වගේම අයිටම් හදාගන්න විදිය මං සම්පූර්ණ කියලා දෙනවා. ඒ වගේම ඔයාට හදන account එකට මෙන්න මේ විදිහට ඇඩ් එකක් දාලා දෙනවා. පළවෙනි ඇඩ් එක දාගන්න විදිය මම දාලා දෙනවා. දාලා දුන්නාම ඔයගොල්ලන්ට ඒ විදිහට ඕනම ඇඩ් එකක් පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඒවා කියලා දෙනවා. කොහොමද වෙනස්කම් ඇති වෙන්නේ, ඒවා හදාගන්නේ කොහොමද කියලා. ඒවත් කියලා දීලා පළවෙනි එක අපි විකුණලා දෙනවා. විකුණලා දෙනවා කියන්නේ අනිවාර්යයෙන් විකුණලා දෙනවා. ඒක මම දැන් පෙන්නන්නම් නිකන් පොඩ්ඩක්. විකුණලා දුන්න අයිටම් ටික. මෙන්න බලන්න මේ තැපල් කරපු එක. දැන් මේක මං ඔයාලට බොරුවක් කියලා හිතෙනවා නම් මේ පෙන්නන්නේ මෙන්න මේ ට්‍රැකින් නම්බර් එකක් කියලා එකක් තියෙනවා මෙන්න මෙතන. මේ තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති පැහැදිලිද දන්නේ නෑ. UA බිංදු දෙක, බිංදු දෙකයි පහයි එකසිය හැත්තෑ. එන්නේ නම්බර් එක අපට පුළුවන් මේ අයිටම් එක ගිහිල්ලාද ඒ කෙනාට නැත්නම් මගද මේ හැමදේම බලා ගන්න පුළුවන් මේ අයිටම් එකේ. මේ එක අයිටම් එක. මේ තියෙන තවත් අයිටම් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන තව අයිටම් එක පළවෙනි එක විකුණලා දුන්නා ටිකක් මේ. ඉතින් ඔන්න බලන්න මේ තියෙන තවත් එකක්. ඉතින් ඔය විදිහට ගොඩාක් අයිටම් අපි විකුණලා දීලා තියෙනවා. ඔයාලට ඕනම කෙනෙක්ට මේක කරගෙන යන්න පුළුවන්. මේක රුපියල් 34000ක් යනවා ලංකාවේ ඉගෙන ගන්න ගියොත්. මම මේක කියලා දෙන්නේ ලංකාවේ රුපියල් 1000කට. රුපියල් 1000යි මං ගන්නෙ. සම්පූර්ණ රුපියල් 1000යි. ඔයගොල්ලන්ට පළවෙනි එකත් විකුණලා දෙනවා. බොරුවක් නෑ, වංචාවක් නෑ, හරියට වැඩේ කරලා දෙනවා. ඔයාලට පේනවා ඉතින් මේ තව ගොඩාක් වර්ග තියෙනවා. ඉතින් මේක රුපියල් 1000ක් ගෙවලා ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ WhatsApp නම්බරේ ෆෝන් එකේ සේව් කරලා WhatsApp call එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. ලියාගන්න WhatsApp number එක බිංදු දෙකයි අනූ හතර අනිවාර්යෙන් ගහලා මෙන්න මේ නම්බරේ සේව් කරන්න. බිංදු දෙකයි අනූ හතර ගැහුවේ නැතුනොත් ඔයාලට WhatsApp එන්න නිකන් නෑ. බිංදු දෙකයි අනූ හතර ගහන්න. ඊට පස්සේ හැත්තපහයි අටසිය අට නවයයි බිංදුවයි දෙසිය පනස් දෙක. මෙන්න මේ නම්බරේ ෆෝන් එකේ සේව් කරලා WhatsApp call එකක් හරි WhatsApp message එකක් හරි දාන්න WhatsApp එකට ගිහිල්ලා අනිවාර්යයෙන්ම මුල ඉඳලා කියලා දෙනවා. ඒ වගේම තමයි මං eBay group link එක දාලා තියන්න වීඩියෝ එක පහළ කමෙන්ට් කරන තැන ඔයගොල්ලන්ට පුළුවන් eBay group එකට සම්බන්ධ වෙලා ඉන්න. දැන් මේ තියෙන කුරුඳුනේ. බලන්න මේ කුරුඳු ග්‍රෑම් 100ක් ඩොලර් දහඅටක්. ඩොලර් දහඅටක් කියන්නේ රුපියල් ඩොලර් දහයක් කියන්නේ රුපියල් තුන්දාස් දෙසීයක විතර මුදලක්. රුපියල් 6000කට විතර මේක ඇලෙව් වෙන්නේ. බලන්නකො පහළට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුදුම හිතේවි. බලන්න භාණ්ඩ කොච්චර විකුණනවද කියලා. 9164ක් අයිටම් විකුණලා මේ අයිටම් එකෙන් 9164ක් කෝටි ගානක මුදලක්. ඉතින් ඔන්න බලන්න මේ ලංකාවේ මිනිස්සු පිට මිනිස්සු නේ ලංකාවේ අය. ඉතින් මේකට ෆෝන් එක විතරයි අවශ්‍ය වෙන්නේ. ඕනම කෙනෙක්ට මේවා හොයාගන්න පුළුවන් දේවල්. ඉතින් ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දේවල්. මේ තියෙන බලන්න කොට්ටම්බ කොළ. මේ කොට්ටම්බ කොළ භාවිතා කරන්නේ මාළු ටැංකිවල වල ජලයට දිලීර ආවහම දිලීර මර්දනය කරගන්න මේ කොළ භාවිතා කරනවා. ඒ ගුණය මේ කොට්ටම්බ කොළයට තියෙනවා. ඒකයි මේ කොළ මෙච්චර මාකට් වෙලා තියෙන්නේ. මේ කොළ 100 අපට දාන්න පුළුවන් ඩොලර් 14කට. මේ ඩොලර් 14ක් කියන්නේ රුපියල් 4200ක විතර මුදලක්. බලන්න පහළට ගිහිල්ලා 4193ක් භාණ්ඩ විකුණලා තියෙනවා. 4193ක්. ඉතින් මම කිව්වේ ඒකයි කෝටි ගාණක මුදල් හොයලා තියෙනවා මේ කොට්ටම්බ කොළ වලින්. ඉතින් මේ විදිහට තව ගොඩාක් වර්ග තියෙනවා. ඕනම කෙනෙක්ට කරගෙන යන්න පුළුවන් මල් වර්ග වෙලලා යවන්න පුළුවන්. මේ ඔතන පොල් එලි කැබලි කරලා යවන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 1000 ගෙවලා ඉගෙන ගන්න කැමති අය ඉන්නවනම් අනිවාර්යෙන් සම්බන්ධ වෙන මුල ඉඳලා කියලා දෙනවා කරන් යන විදිය. ගැටලුවක් තිබ්බත් කමෙන්ට් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් එක ක්ලික් කරලා තියාගන්න. එහෙනම් මම වීඩියෝ සමු ගන්නවා. ඔයගොල්ලන් සියලු දෙනාට.